අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකක තමයි ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. ඕකේ යාළුවනේ අද අපි කතා කරන්න යන්නේ ගොඩක් අය මගෙන් ඉල්ලපු වීඩියෝ එකක් ගැන. Realme C15 කියන device එක ගැන. ඉතින් අද වීඩියෝ එක ඉවර වෙද්දී ඔයාලට පුළුවන් මේ device එකේ හැම specification එකක්ම දැනගන්න. ඒ වගේම මේ device එක මිලදී ගන්න තියෙන්නේ කොහෙන්ද කියන ඒ කාරණාත් දැනගන්න. ඒ හින්දා වීඩියෝ එක skip කරන්න නැතුව වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. Realme C15 කියන device එක කොහොමද මේක ගන්න කොහෙන්ද කියන හැම තොරතුරක් පිළිබඳවම. Realme C15 කියන device එකේ main key features ගත්තාම 6.5 inches display එකක් තියෙනවා. ඒ වගේම 13 megapixel කැමරාවක් තියෙනවා. 4GB RAM එකක් තියෙනවා. Helio G35 chip එකක් gaming chip එකක්. ඒ වගේම 6000 mAh LiPo battery එකක් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේ main key features එක තමයි මේ device එකේ specifications ගැන අපි කතා කරන්න යන්නේ. මේකේ body එක ගැන කතා කරොත් gram 209ක් වගේ ප්‍රමාණයක් තමයි වෙන්නේ බරින්. ඒ වගේම මේක build වෙලා තියෙන්නේ glass front එකකින් plastic frame එකක් සහ plastic back එකකින්. මේකේ SIM ගැන කතා කරොත් dual SIM පහසුකම අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. nano SIM සහ dual standby විදිහට. ඒ වගේම මේ display එක ගැන කතා කරොත් මේකෙදී IPS LCD display එකක් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වගේම 6.5 inches display එකක් display size එක ගැන කතා කරොත් 81.7 screen to body ratio එකක් මේ device එකේදී මේකේ display එකේදී බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේක resolution ගැන කතා කරද්දී 720 by 1600 pixels එක බලා ගන්න හම් වෙනවා 20:9 ratio එකක්. ඒ වගේම 270 ppi density එකක් මේ device එකේ resolutions වල බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේකේ display ගැන කතා කරොත් මේක Korin Gorilla Glass වලින් තමයි protect වෙලා තින්නේ. ඒ නිසා Gorilla Glass කියලා කියන්නේ අපි දන්න ගොඩක් protection නැති ගොඩක් ඉහළ මට්ටමක තියෙනවා. ඒක නිසා C15 device එක ගොඩක් protect වෙලා තියෙනවා Korin Gorilla Glass වලින්. මේ device එකේ platform එක ගැන කතා කරොත් මේකේ operative system එක Realme UI 1.0 කියන platform එකෙන් තමයි අපිට බලා ගන්න අවස්ථාව තියෙන්නේ. ඒ වගේම මේක customize කරලා තියෙන්නේ Android 10 වලින්. ඒක නිසා ඔයාලට මේකදී Android 10 බලා ගන්නත් අවස්ථාවක් තියෙනවා. මේකේ chipset එක ගැන කතා කරොත් MediaTek Helio G35 කියන 12 nanometer chipset එක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේක gaming chipset එකක්. Realme devices ගොඩකට gaming chipset එක තමයි යාලා දාලා තියෙන්නේ. ඒක නිසා ඔයා games වගේ play කරනවා lag ගීමකින් තොරව ගොඩක් smooth play කරන්නත් අවස්ථාවක් තියෙනවා. මේකේ CPU එක ගැන කතා කරොත් octa-core processor එකක් තමයි බලා ගන්න හවන්නේ. ඒ වගේම මේකේ GB එක PowerVR GE8320 කියන GB එක බලා ගන්නත් අවස්ථාවක් තියෙනවා. මේකේ memory ගැන කතා කරොත් card slot එකක් insert කරන්න අවස්ථාවක් තියෙනවා. ඒක නිසා මේකේ internal storage එකට අමතරව ඔයාලට storage එක up කරගන්න පහසුකම මේ Realme ලා ලබා දීලා තියෙනවා. අද මම කතා කරන device එක 64GB සහ 4GB RAM එකක් එක තමයි බලා ගන්න අවස්ථාවක් තියෙන්නේ. ඒක නිසා gaming වලදී වගේ ගොඩක් මේකේ internal storage එක සහ මේකේ RAM එක ගැන කතා කරත් හොඳ මට්ටමක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේකේ main camera ගැන කතා කරොත් quad core camera setup එකක් තමයි තියෙන්නේ. 13 megapixel f2.2 aperture එකක් එක්ක wide කැමරාවක්. ඒ වගේම 8 megapixel ultra wide කැමරාවක්, 2 megapixel black and white sensor එකක් සහ 2 megapixel f2.4 කියන sensor එකකුත් අපිට බලා ගන්න හම්බ වෙනවා main camera එකේදී. කැමරාවේ features ගැන කතා කරොත් මේක LED flashlight එකක් සහ HDR සහ panorama පහසුකමත් අපිට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මේ main camera එකේ video recording ගැන කතා කරද්දී අපිට 1080p at 30 fps දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න අවස්ථාව තියෙනවා. මේකේ 4K දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. නමුත් 1080p වෙනකන් ඔයාලට වීඩියෝ රෙකෝඩ් කරන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මේකේ selfie camera ගැන කතා කරොත් single කැමරාවක් තියෙන්නේ. selfie කැමරාවේ නම් ඒක 8 megapixel to f2.0 wide කැමරාව බලා ගන්න හම්බ වෙන්නේ. මේකේ features ගැන කතා කරොත් HDR සහ panorama පහසුකමත් මේකෙදි බලා ගන්න හම්බ වෙනවා. ඔයාලට selfie කැමරාව වීඩියෝ රෙකෝඩ් කරනවා. ඔයාලට ඒකෙත් 1080p at 30 fps දක්වා වීඩියෝ selfie කැමරාවෙන් රෙකෝඩ් කරන්න අවස්ථාව මෙයාලා දීලා තියෙනවා. මේකේ sounds ගැන කතා කරොත් loud speaker තියෙනවා සහ 3.5mm headphone jack එකක් අපිට මේකෙදි බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම latest bluetooth 5.0 අපිට මේකෙදි බලා ගන්න හම්බ වෙනවා. GPS, NFC, radio සහ micro USB 2.0 එක බලා ගන්න හම්බ වෙනවා. USB on the go කියන USB type එකත් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම මේකේ sensors ගැන අපි කතා කරොත් fingerprint එක, accelerometer එක, proximity එක සහ compass කියන sensors මේ device එකේදී බලා ගන්න අවස්ථාව තියෙනවා.
මේකේ බැටරි එක ගැන අවසාන වශයෙන් කතා කරොත් මේක ලිපෝ 6000 mAh non removable බැටරි එකක් තමයි බලාගෙන හම්බෙන්නේ. අතන මේක ගොඩක්ම වැදගත් වෙන දෙයක් සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එකක් මේ දවස්වල භාවිත කරනවා නම් බැටරි එක ගැන අපි ගොඩක් වෙලාවට සැලකිලිමත් වෙනවා. අතන මේක 6000 mAh බැටරි එකක් තියෙන. ඒක නිසා ඇත්තට මේක අපිට මේක ගැන වොරි වෙන්න බැටරි ගැන වොරි වෙන්න හෝ ඒක ගැන කම්ප්ලේන්ට් කරන්න කිසිම දෙයක් නැහැ. 6000 mAh බැටරි එකක් තියෙන නිසා. ඒ වගේම මේ 6000 mAh බැටරි එක charge කරන්න fast charging 18 watt දක්වා fast charging බලා ගන්නත් අවස්ථාව තියෙනවා. ඒ වගේම මේ device එකේ colors ගැන කතා කරොත් marine blue සහ sable silver කියන colors වලින් මේ device එක බලා ගන්නත් අවස්ථාව ඔයාට තියෙනවා. ඒ වගේම මේ device එක ඔයා මිලදී ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් මේක මේ වෙද්දී ලංකාවේ මිලදී ගන්න අවස්ථාව තියෙනවා. ඔයාට පුළුවන් Genius mobile වලින් මේක මිලදී ගන්න නම් 33990 වගේ price range එකට මේ device එක මිලදී ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම ඔයා මේක smartmobile.lk කියන වෙබ්සයිට් එකේ මිලදී ගන්නවා. ඔයාට පුළුවන් 32490 වගේ price range එකට මේක මිලදී ගන්න. ඉතින් ඔයාට පුළුවන් ඒක Google එකේ ගිහින් search කරලා බලන්න. මොකද මේක price range එක වෙනස් වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් මම හිතනවා අද Realme C15 device එක ගැන ඔයා දැනගන්න ඕන හැම කාරණාවක්ම main features හැමදේම සහ මේක ගන්න කොහෙන්ද? ඒකේ prices කොහොමද? මේ හැම දෙයක්ම නම ඔයාට මේ වීඩියෝ එකේදී දැනගන්න අවස්ථාව ලැබුණා. ඉතින් මේට අමතරව යම් කිසි දෙයක් ඔයාට දැනගන්න ඕන නම් පළල තියෙන comment section එක භාවිතා කරන්න. ඒ වගේම ඔයාට අපේ group එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. WhatsApp group එකත් එක්ක description section එකේ link තියෙනවා. මේකත් එක්ක එකතු වෙන්න. ගොඩක් අය මගෙන් අහලා තිබ්බ වීඩියෝ එකක් තමයි මේ Realme C15 device එක ගැන. ඉතින් මම අද කතා කරේ මේක ගැන. ඔයාට මොනවා හරි තවත් දැනගන්න දෙයක් තියෙනවා නම් පළලෙන් comment කරන්න. අපිව subscribe කරලා notification bell එක මතකව click කරන්න. ඒ වගේම WhatsApp group එකත් එක්කත් මතකව join වෙන්න. අපි තවත් වීඩියෝ එකකින් හමු. ඔයාලා හැමෝටම ජය වේවා.